ආයිබෝවන් ඔබට සුබ දවසක්. ටෙඩිස් කාසල් YouTube channel එකට ඔබ ඉතාලතරෙන් පිළිගන්නවා. අපි ගිය දවස්වල මම ඔයගලන්ට කියලා දුන්නා dry porins කොහොමද දරුවෙකුට කරන්නේ නැත්නම් විශේෂ අවස්ථා දරුවෙකුට කොහොමද ඒක කරන්න කියන එක. අද මම ඔයගලන්ට කියලා දෙනවා water porins කොහොමද කරන්න කියලා. මේකෙදි ඔයගොල්ලෝ දකින්න ඇති අපිට දැන් මෙතන මංගා විවිධ දේවල් භාජන තිබුණට ඔයගලන්ට ගෙදර තියෙන කෝප්ප මේ වගේ පොනීල මේවා එච්චර මිල අධික දේවල් නෙවෙයි. මේවා ගන්න පුළුවන්. ඒ වගේම මම නැවතත් කියනවා මම ට්‍රේ එකක් පාවිච්චි කරන්නේ බිමට හැලෙන්නේ නැතුව ඒක ඇතුළට වතුර වැටෙන්න ඕන නිසා. මෙහෙම ට්‍රේස් නැත්තම් ඔයගලන්ට පුළුවන් සර්වියට් එකක් හරියලා මේක පරිස්සමෙන් කරන්න. ඒතර දැන් මේ ක්‍රියාකාරකමේදී දරුවට ඒක තනියම කරන්න බැයි නම් ඔයගලන්ට පුළුවන් දරුවගේ අත අල්ලලා ඒ ක්‍රියාකාරකම දරුවට කියලා දෙන්න. පුනීලයක් නැතුව හරි කමක් නැහැ. මේක ඔයගලන්ට කරන්න පුළුවන්. මම පොඩ්ඩක් කරලා පෙන්නනම් කොහොමද කරන්නේ කියන එක. මෙන්න මේ ආකාරයට එක අතෙක් උස්සලා අනිත් භාජනයේට වතුර වක් කරන්න ඕනේ. නැවතත් ඒක ඉවරුනහම මේ පුනීලය අරගෙන මේ භාජනෙන් තියලා මේ අත පාවිච්චි කරලා මේ භාජනයට දානවා. මේකෙදි දැන් සමහර විට බබා මේ හුරු මේ අත නම් ඒගොල්ලෝ මේ අතින් දැම්මනම් මේක මේ පැත්තට ගන්න උත්සාහ කරා. ඒ කියන්නේ අපි හිතමු දැන් මේකෙන් දැම්මනම් මේකට පිරුණාම ආයේ මේ පැත්තට ගන්න. එහෙම නෙවෙයි. අපි මේක අර අත් දෙකම ක්‍රියාකාරී වෙන්න ඕන නිසා මම නැවතත් දැන් ඔයගලන්ටම වෙන එකක් කරලා පෙන්නන. දැන් ඔන්න මේ අතින් තමයි අපි මේ භාජනයට වතුර එක දාන්නේ. නැවතත් දැන් අපි මේ අත පාවිච්චි කරා. දැන් අපි දකුණු අත පාවිච්චි කරලා ආය අපි මෙහෙට දානවා. මේකෙදි මේ ශබ්ද සහ මේක පරිස්සමෙන් දාන එකෙන් දරුවගේ අයි කන්ටැක්ට් ඇත්තටම දැන් ගොඩාක් අයට තියෙන්නේ ඔටිසම් දරුවන්ට හෝ අනිත් දරුවන්ට අයි කන්ටැක්ට් හදාගැනීමේ ප්‍රශ්න නිසා මේක අපිට ඒකට ගොඩාක් උපකාරී වෙනවා. මේක අපිට පුනීලයක් නැතුව මේ අපි පාවිච්චි කරන එක. පුනීලයක් අවශ්‍යම නැහැ. නමුත් ඒක තිබුණොත් දරුවා ආසාවෙන් ඒ දේ කරනවා. ඉතින් මේ වගේ කැමැති භාජන ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මේක ගොඩාක් උපකාරී වෙනවා මෙවැනි දරුවන්ට. මම හිතනවා ඔයගලන්ට මේ ගැන අවබෝධයක් ඇති වෙන්න කියලා. ඇති වෙන්න ඇති කියලා. ඉතින් ඔයගොල්ලන්ගේ දරුවන්ටත් මේ ක්‍රියාකාරකම කරලා බලන්න.